පාසැල් වල තියෙන උත්සව වලට අපි අනවශ්‍ය විදියට දේශපාලඥයන් මැදිහත් වෙන්න ඕනේ නෑ. බිල්ඩින් විවෘත කරන්නයි අරවටයි මේවටයි ඒක අනවශ්‍ය අපිට ඒක සාමාන්‍ය විදියට කරගෙන යන්න ඕනේ. මේක දැන් හැම එකටම දේශපාලඥයා එන එකෙන් තමයි එකක් වියදම වැඩි වෙනවා, නාස්තිය වැඩි වෙනවා. මේ පාසැල් දරුවනුත් එතකොට නිකන් දේශපාලන ව්‍යාපෘතියක් වෙනුවෙන් පාවිච්චි වෙන එක අපි පුළුවන් තරම් ඒ සංස්කෘතිය වෙනස් කරන්න. ගරු මන්ත්‍රීතුමා, නීතියක් නැහැ. නීතියක් කොහෙවත් මං පනවලා නැහැ. මම කිව්වේ පාසල් පද්ධතිය දේශපාලනයට පාවිච්චි කරන එකෙන් වැළකී ඉන්න අපි සියලු දෙනාම මැදිහත් විය යුතුයි. අපි සියලු දෙනාටම වගකීමක් තියෙනවා කියන එක. එහෙම නැත්නම් කාටවත් ඉස්කෝලේ යන්න තහනමක් ඇති කරේ නෑ. එහෙම නීතියක් නම් අලුතෙන් ඇති කරෙත් නැහැ. ඒ මාධ්‍ය වාර්තාව වැරදි. බොහොම ස්තුතියි. What is wrong with you people?